නම් හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න ක්‍රිස්මස් සීසන් එකත් ඇවිල්ලා තියෙන නිසා මං හිතුවා ඔයගලන්ට ස්කින් කෙයාර්, මේකප් ටියුටෝරියල්ස් මේ හැම දෙයකින්ම වෙනස් වෙච්ච shopping haul videos වලිනුත් වෙනස් වෙච්ච පොඩි රෙසිපි එකක් ඔයගලන්ට ගේන්න කියලා මේ ක්‍රිස්මස් සීසන් එකේදී ඔයගලන්ට ගෙදරදීම හදාගන්න පුළුවන්. ඉතින් අපි දන්නවනේ ක්‍රිස්මස් සීසන් එක කිව්වහම ස්වීට්ස් වලට තමයි අපේ වැඩිපුර කැමැත්තක් තියෙන්නේ නේද? ඒ වගේ කැමනේ අපිට හැමතැනම දකින්න තියෙන්නේ. ඉතින් ඒ වුණත් මේ ස්වීට්ස් කියන්නේ අපේ ස්කින් එකට නම් කොහෙත්ම හොඳ දෙයක් නෙමෙයි. සීනි අඩුවෙන් කන තරමට තමයි ස්කින් එක ග්ලෝ වෙන්නේ, ලස්සන වෙන්නේ. ඉතින් ඒ වුණාට අපි මේ දේවල් ගැන හිත හැමදාම මේ කන්න බොන්න බෑනේ. ඉතින් අපේ අවුරුදු සීසන් එකට ඒ වගේම ක්‍රිස්මස් සීසන් එකට ගොඩාක් ස්වීට්ස් ಜಾති අපි කන්න කැමතිනේ. ඉතින් මේ අවුරුදු ක්‍රිස්මස් සීසන් එක කොහොමත් වෙනකට වැඩිය වෙනස්. අපිට අපේ දැන් මම මේ ඉන්නේ ඉටලි වල. අපිට නම් කොහෙවත් එළියට යන්න බෑ. ලොක්ඩවුන් පීරියඩ් එකක් වගේ තමයි තියෙන්නේ මුළු ඉටලි වලටම. ඉතින් ඒ වුණත් අපි ගෙදරදී අපි කැමති දේවල් හදාගෙන ගෙදරත් එක්ක රස විඳින්න කිසිම තහනමක් නැහැනේ. ඉතින් ඒක නිසා අපි චූටි රෙසිපි එකක් ලොකු දේවල් පාවිච්චි කරලා නෙමේ චූටි රෙසිපි එකක් හැබැයි රස ගොඩක් තියෙන විශේෂයෙන්ම බබාලා ඉන්න ගෙවල් වලට හරිම ආස හිතන කෑමක් තමයි මේ sugar cookies කියලා කියන්නේ. ඉතින් මං හිතුවා මම සාමාන්‍යයෙන් කරන sugar cookie රෙසිපි එක ඔයගොල්ලොන්ත් එක්ක ෂෙයා කරන්න ඕනි කියලා මේ අවුරුද්දේ. මොකද මේ අවුරුද්දේ මගේ channel එකට ගොඩක් දෙනෙක් අලුතෙන් එකතු වෙලා ඉන්නවා. ඉතින් ඒක නිසා මං හිතුවා රසම රස sugar cookie රෙසිපි එකක් ඔයගොල්ලන්ට ගේන්න ඕනි කියලා. ඉතින් ඔයගොල්ලන් වීඩියෝ එක බලන්න. වීඩියෝ එකට කැමති වුණා නම් like කරන්න. ඒ වගේම ඕනම කෙනෙක් එක්ක ෂෙයා කරන්න. ඉතින් මතක තියාගන්න මේක ක්‍රිස්මස් සීසන් එකට විතරක් නෙමෙයි. ඔයාලට ඕනම දවසක හදලා රස බලන්න පුළුවන් වර්ගයේ cookie එකක් එහෙම නැත්නම් බිස්කට් එකක්. ඉතින් අපි එහෙනම් යමු ඉක්මනටම පරක්කු කරන්න නැතුව රෙසිපි එක කොහොමද කියලා බලන්න. හරි දැන් මම රෙඩි කරන් තියෙන්නේ අපිට මේක හදන්න ඕන දේවල් ටික. ඉතින් ඉස්සෙල්ලාම අපිට ඕන වෙනවා බටර් ග්‍රෑම් 170ක්. ඊළඟට සීනි අපිට ඕන වෙනවා ග්‍රෑම් 225ක්. ඊට පස්සේ බිත්තර 2යි, සාමාන්‍ය ප්‍රමාණය බිත්තර 2යි. ඊළඟට all purpose flour එහෙම නැත්නම් පාන් පිටි අපිට ඕන වෙනවා ග්‍රෑම් 340ක්, කෝප්ප 2කමාරක් වගේ ප්‍රමාණයක්. ඊළඟට අපිට බේකින් පවුඩර් ඕන වෙනවා 1 ටීස්පූන්. ඒ වගේම ලුණු තේ හැන්දකුත් ඕන වෙනවා. ඉතින් හරිම චුට්ටයි ඉන්ග්‍රීඩියන්ට්ස් ඕලන්ට පේනවා ඇතිනේ. මේ ටික තමයි අපි යූස් කරන්න යන්නේ අපේ මේ sugar cookie එක හදාගන්න. හරි එහෙනම් අපි ඉක්මනටම ඊළඟ ස්ටෙප්ස් වලට යමු. හරි දැන් අද මම පාවිච්චි කරන්න යන්නේ මේ සාමාන්‍යයෙන් ස්ටෑන්ඩ් බීටර් එක. ඉතින් ඔයගලන්ට පුළුවන් මේක ෆුඩ් ප්‍රොසෙසර් එකකින් එහෙමත් නැත්නම් කිසිම ප්‍රශ්නයක් නැතුව මැෂින් එකක් නැතුව ඔයාලට පුළුවන් අතින් මේක බීට් කරගන්නත් කිසිම ප්‍රශ්නයක් නැහැ. හොඳට ඒක මේ මික්ස්චර් එක මික්ස් වෙන්නයි ඕනේ. ඉතින් ඒක නිසා මැෂින් එකක් නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. අතිනුත් ප්‍රශ්නයක් නැතුව කරගන්න පුළුවන්. හරි එහෙනම් ඉස්සෙල්ලාම මම දාගන්නවා මගේ dry ingredients ටික. ඒ කියන්නේ පාන් පිටි, ඊළඟට සීනි, පාන් පිටි, ඊළඟට සීනි ටික අපි දාගන්නවා. ඊළඟට ලුණු තේ හැන්දයි. ඊට පස්සේ බේකින් පවුඩර් තේ හැන්ද. මම මේ පැකට් එකේ තියෙන ඔක්කොම දානවා පොඩ්ඩයි එකේ තියෙන කොහොමද. ඊළඟට මේ dry ingredients ටික අපි පොඩි spatula එකක් අරගෙන පොඩ්ඩක් හොඳට අර ingredients ටික mix වෙන්න මේ විදිහට සාමාන්‍යයෙන් mix කරගන්න ඕනේ. ඊළඟට දැන් අපිට කරන්න තියෙන්නේ butter ටිකත් මේකටම දාලා beat කරගන්න. මේ බටර් අනිවාර්යෙන් මතක තියාගන්න සීතලට තියෙන්න ඕනේ. කියන්නේ ෆ්‍රිජ් එකෙන් ගත්ත ගමන් ගන්න ඕනේ. ඒ කියන්නේ මේ cold butter cubes තමයි මේ මම බලන රෙසිපි එකට ඕන වෙන්නේ. ඒක නිසා අනිවාර්යෙන් සීතල ෆ්‍රිජ් එකෙන් ගත්ත ගමන්ම තිබ්බ ice cubes දාන්න. බටර් එක දිය වෙනකන් තියලා මේකට mix කරන්න යන්න එපා. හරි දැන් අපි මේක එහෙනම් beat කරගමු. දැන් මම මේක බීට් කරගෙන ඉවරයි. ඔයගලන්ට පේනවා නම් මේ වගේ නිකන් අර bread crumbs ගන්නට අර පිටි සීනි එක mix වෙලා තියෙනවා නම් ඒ ඇති. මෙන්න මේ විදිහට මම ළඟට කරලා ඔයගලන්ට පොඩ්ඩක් පෙන්නන්න.
මේ වගේ නිකන් සාමාන්‍යයෙන් කැට කැට හොඳට අර මික්ස් වෙලා තියෙනවා නම් තමයි වැඩිය හොඳ. ඉතින් අතින් කරනවා නම් මේක චුට්ටක් අමාරුයි. ඒක නිසා හොඳට ටිකක් වෙලා අරගෙන මේ මික්ස්චර් එකෙන් වගේ නෙමෙයි අතින් කරනවා නම් ටිකක් වැඩිපුර වෙලා අරගෙන හොඳට මේක අර ඊවන් මික්ස්චර් එකක් විදියට කරගන්නවා නම් බිස්කට් එක හොඳට සොෆ්ට් එකට එන්න බලනවා. හරි දැන් අපි මේකට මේ බිත්තරේ දාගන්න යන්නේ. මට පොඩි දෙයක් මුලින් කියන්න අමතකුණා ඉන්ග්‍රීඩියන්ට්ස් වලට. අපිට ඕන වෙනවා වැනිලා චුට්ටක්. මොකද අර sugar cookie එකක් නේ මේක. ඉතින් ඒක නිසා වැනිලා ටේස්ට් එක තියෙනවා නම් හොඳයි. ඒක නිසා මම වැනිලා තේ හැන්දක් බිත්තර දෙකට දාලා ඒත් එක්කම ඒක බීට් කරනවා. මේ විදිහට පොඩක් බීට් කරලා ගන්න. මික්ස් එකට දාන්න කලින්. එතකොට වැනිලා එකක් ඒකත් එකටම මික්ස් කරගන්න පුළුවන්. හරි දැන් මම මේ බිත්තර දෙක මේකට දාලා බීට් කරගන්න යන්නේ. හදිස්සියවත් මේ බිත්තර දෙකෙන් එන මික්ස් එක නිකන් මොයිස්ට් එක මදි වගේ නම් ඔයා මේක බීට් කරගෙන යනකොට ලං කරලා තියාගන්න කිරි ටිකකුත්. මොකද මේක අර තෙත ගතිය මදි වගේ නම් අපිට පුළුවන් කිරි මේස හැන්දක් දෙකක් වගේ එකතු කරලා අපිට අවශ්‍ය ඩෝ එකේ කන්සිස්ටන්සි එක හදාගන්න. සොෆ්ට් එකට ඇලෙන්නේ නැති වෙන්න නිකන් ක්ලේ වගේ අර හොඳ බෝල් එකක් විදිහට ගත්තාම මේක හොඳට එකට ඇලෙනවා නම් ඒ කියන්නේ අපේ ඩෝ එක රෙඩි. කන්සිස්ටන්සි එක හරි. ඉතින් ඒක නිසා දැන් අපි එහෙනම් මේක ඔක්කොම ටික එළියට ගමු. හරි දැන් මම මේක මේ පොඩ්ඩක් එකට අනා ගන්න යන්නේ. මොකද මේ මගේ බටර් එක ටිකක් දැන් දිය වේගෙන එන්නේ. මම ගොඩක් වෙලා වර්ක් කරන්න පුළුවන් මේ ඩෝ එකක් නෙමෙයි. මොකද අපි බටර් ගොඩක් දාලානේ තියෙන්නේ. ඉතින් ඒක නිසා රස්නේ එනකොට ඉක්මනටම මේක දිය වෙන්න බලනවා. ඒක නිසා අපි පුළුවන් ඉක්මනට ෆ්‍රිජ් එකට දාගන්න ඕනේ. දැන් මම මෙතන ලයිට්ස් උත් ගොඩක් දාගෙන වැඩ කරන නිසා මේ ඉක්මනට දිය වෙන්න එනවා. ඒ නිසා අතේ පිටි ටිකක් ගා ගන්න හදිස්සියවත් ඇලෙන ගතියක් තිබ්බොත්. දැන් මම මේක මේ විදියට ක්ලින් රැප් එකට තියලා මේ විදියට හොඳට හුලං වදින්න නැති වෙන්න රැප් කරගන්නවා. දැන් මේක අපි ෆ්‍රිජ් එකේ දාන්න ඕනේ හොඳට සෙට් වෙන්න මේක බටර් මේ ඔක්කොම එකතු වෙලා තියෙන දේවල්. ඉතින් මේක වැඩියම හොඳ නම් ඉතින් ඕවර්නයිට් වත් තියනවා නම් තමයි. කියන්නේ අද හදලා හෙට කුකීස් කපලා ගන්න හදා ගන්නවා තමයි හොඳ. ඉතින් එහෙම ඉන්න බැරි නම් අඩුම ගානේ පැය 2-3ක්වත් මේක ෆ්‍රිජ් එකේ තියලා ගන්න ඕනේ. එතකොට තමයි මේකේ කන්සිස්ටන්සි එක හරියටම එන්නේ. ඉතින් අද මම මේක බලමු පැය 3-4ක් වගේ තියලා ඔයගලන්ට කුකීස් කට් කරලා මේක බේක් කරලා ෆයිනල් රිසල්ට් එක කොහොමද කියලා පෙන්නන්නම්. හරි එහෙනම් අපි යමු මේක දැන් ෆ්‍රිජ් එකේ දාන්න. තව දෙයක් මට අමතකුණා කියන්න. මේක මේ ෆ්‍රිජ් එකේ කිව්වහම අපිට ෆ්‍රීසර් එකේ දාන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව ඉක්මනටම හොඳට මේ සීතල වෙලත් වෙනවා. ඉතින් ඒක නිසා අපිට ෆ්‍රීසර් එකේම දාන්න පුළුවන්. මම මේක දාන්නේ සාමාන්‍යයෙන් ෆ්‍රීසර් එකේ. ඔයාලට කැමති නම් ෆ්‍රීසර් එකේ දාන්නත් පුළුවන්. නැත්නම් ෆ්‍රිජ් එකේ යට දාන්නත් පුළුවන්. ෆ්‍රීසර් එක වැඩක් හොඳයි කියලා තමයි මම නම් හිතන්නේ. හරි දැන් මම මේක පැය 4කට පස්සේ මේ එළියට ගත්තේ. හොඳ තදට ඩෝ එක ඇවිල්ලා තියෙනවා. දැන් මේක ක්ලින් රැප් එකෙන් රිමූව් කරලා අපි එළියට ගමු ඉස්සෙල්ලාම. දැන් මේකෙන් අවශ්‍ය ප්‍රමාණයට කෑල්ලක් කපලා ගන්න. මොකද ඔක්කොම කුකීස් අපි එකපාර මේ බේක් කරන්න දාන්නේ නැහැනේ කට් කරලා. ඒක නිසා අවශ්‍ය ප්‍රමාණය අරන් ඉතුරු ටික අර කලින් තිබ්බා වගේම ක්ලින් රැප් එකෙන් උතලා පැත්තකින් තියන්න. නැත්නම් ආපහු ෆ්‍රිජ් එකටම දාන්න. දැන් මේක අතින් තව පොඩ්ඩක් සොෆ්ට් කරගන්න අපේ අතේ රස්නෙන් මේ විදිහට ඩෝ එක චුට්ටක් තද කරලා මේ විදිහට අතින් හදාගන්න. ඊළඟට ඔයා මේ විදිහට පාන් පිටි ටිකක් සර්ෆස් එක උඩට දාලා රෝලින් පින් එකෙත් පාන් පිටි ටිකක් ගාලා මේ විදිහට ඒක ඩෝ එක තුනී කරගන්න. සාමාන්‍යයෙන් සෙන්ටිමීටරයක් වගේ උසට එන්න ඩෝ එක තුනී කරගත්තා නම් ඇති. ඊට වැඩිය තුනී වෙන්න ඕනේ නැහැ. හරි දැන් එන්නේ මම ආසම කොටසට. දැන් කුකී කටර්ස් මේ විදිහට ඔයගලන්ට හොයාගන්න පුළුවන්. ස්නෝෆ්ලේක් එකක් මං ගාව තියෙනවා. ඊළඟට ජින්ජර් බ්‍රෙඩ් මෑන්, ස්ටාර්ස් ඔයගේ බේල් එකක් තියෙනවා. හાર્ට්ස් ඔයගලන් කැමති විදිහට තියෙන දෙයක් ඔයගලන්ට තියෙන
කුකි කට එකක් පාවිච්චි කරන්න පුළුවන් මේ ටික කට් අවුට් කරගන්න. ඉතින් මතක තියාගන්න මේ අර ඇලෙන්න පුළුවන් නිසා කට එකටත් චුට්ටක් පාන් පිටි දවටලා ගන්න. එතකොට ඇලෙන්නේ නැතුව මේක අපිට ගලව ගන්න පුළුවන්. මේ විදිහට කුකීස් ටික අපි oven එකට දාන්න ඕනේ සෙල්සියස් අංශක 180ට විනාඩි 15ක් 18ක් වගේ යනකොට බේක් වෙලා එනවා මෙන්න මේ විදිහට. මට අද විනාඩි 18ක් 20ක් වගේ ගියා සාමාන්‍යයෙන්. ඒක ඩිපෙන්ඩ් වෙන ඔයාගේ oven එකේ heat එකයි ඒ හැමදේම අනුව. ඉතින් මේ විදිහට හොඳ golden color එකට crispy biscuit එකක් එනවා නම් ඒක කියන්නේ අපේ biscuit එක සාර්ථකයි. හරි දැන් අපි යන්නේ මේ බිස්කට්ස් මෙහෙමම කන්නත් පුළුවන්. ඉතින් මේක චුට්ටක් කලර් කරගන්න යන්නේ. අයිසිං වලට මම නම් එච්චරම ලොකු කැමැත්තක් නැහැ. ඉතින් ඒ වුණාට චුට්ටක් ලස්සන වෙන්න ඕනේ බබාලා ආස නිසා මම පොඩ්ඩක් රොයල් අයිසිං ටිකක් හදාගත්ත හැම කලර් එකකින්ම කලර්ස් තුනකින්. ඉතින් ඒ ටික මේ විදිහට පොඩ්ඩක් ඩිප් කරලා ලොකු අයිසිං කෝට් එකකට මම ඇත්තටම කැමති නෑ. මම වැඩි පැණි රස එහෙම කන්න ආස නෑ. මොකද sugar cookie එකක් නේ. ඉතින් cookie එක already හොඳටම සීනි රහ තියෙන නිසා වැඩියම රස ගන්න මම එච්චර ආස නෑ. නමුත් ඉතින් අර චුට්ටක් ලස්සන ඕන නිසා මේ විදිහට ඔයගලන්ට පුළුවන් royal icing එක චුට්ටක් හදලා ඒකෙන් අවශ්‍ය විදිහට මේක icing කරලා coat කරලා ගන්න. ඉතින් මම පෙන්නන්නම් මෙන්න මේ විදිහට තමයි මම නම් sugar cookies කන්න කැමති. බබාලත් අපේ ගෙදර ගොඩක්ම කැමති මේක plain biscuit එකක් විදිහට කන්න. ඉතින් icing sugar ටිකක් ලස්සනට උඩින් දාලා පුළුවන් අපිට සාමාන්‍යයෙන් කන්න ගොඩාක් sugar එකතු කරගන්න නැතුව මේ biscuit එකට. ඉතින් එහෙනම් ඕක තමයි රෙසිපි එක. ඔයගොල්ලනුත් ගෙදරදී හදලා බලලා මට කියන්න. ඉතින් ලොකු පොඩි හැමෝටම මේක හරිම ආස හිතන රෙසිපි එකක්. ඉතින් විශේෂයෙන් බබාලා ඉන්න තැන් වලට නම් හරිම වටිනවා sugar cookies ටිකක් හදන්න පුළුවන් නම් මේ holiday season එකේදී. ඉතින් බබාලාටම දෙන්න පුළුවන් sprinkles දාලා මේ විදිහට decorate කරන්න. දැන් අපි බබාලා දෙන්න තමයි මේ ටික decorate කරේ. ඒගොල්ලන්ටත් හොඳ enjoy කරන්න පුළුවන් activity එකක් ඒක ඇත්තටම. එහෙනම් ඔයගොල්ලන් ඉක්මනටම හම්බ වෙනකම් මම ඔයගොල්ලන්ට bye කියලා කියනවා. Happy holidays everyone.